Hey there, welcome to IELTS with Krish. හදිස්සියේම ආවේ ඔයගොල්ලන්ට විශේෂ දැනුම් දීමක් කරන්න. මේ දැන් ලැබුණ ආරංචියක්, මේල් එකක් ආවා බ්‍රිටිෂ් කවුන්සිල් එකෙන්. ඔයාලගේ එක්සෑම් ෆීස්, IELTS academic general කරන ස්ටුඩන්ට්ස් ලගේ එක්සෑම් ෆී එක 74,000 to 77,000, 77,000ක් වෙනකන් වැඩි වෙලා තියෙනවා. ඉතින් තාම IELTS UKVI life skill ගැන ඉන්ෆර්මේෂන් එකක් නැහැ. සහ IDP ආයතනය ගැන ඉන්ෆර්මේෂන් එකක් දැනට නැහැ. ඉතින් මේ වෙනකොට මේ ඉන්ක්‍රීස්මන්ට් එක ජූනි 9 වෙනිදා ඉඳන් ඉෆෙක්ටිව් කියලා දාලා තියෙනවා බ්‍රිටිෂ් කවුන්සිල් එකේ ඔයගොල්ලෝ එක්සෑම් කරන්න ඉන්නවා නම්. ඉතින් තව විස්තර ඔයගොල්ලන්ට ලැබිච්ච ඉක්මනින් දෙන්නම්. Good luck.